අද මුලින්ම මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහනවා. කවුද වග කියන්න ඕන? පවතින ආණ්ඩුවද? අද මේ වීඩියෝ එක ඔයාලගේ ජීවිතේ තවත් එක හැරවුම් ලක්ෂයක් වෙන්න පුළුවන්. දරුණුතම මානසික ලෙඩය ගැන. වෙන කාට හරි ඇඟිල්ල දික් කිරීම තමයි මේ හැම ප්‍රශ්නයකටම පළි. පේපර් එක අමාරුයි, ටීචර් හරියට ඉගැන්වුවේ නැහැ, රටේ ආර්ථිකය විනාශයි, මිනිස්සුන්ට සල්ලි නැහැ, එයා මාව තේරුම් ගත්තේ නැහැනේ, බොස් මට කැමති නැහැනේ, මගේ ඔෆිස් එකේ මගේ කකුලෙන් අදිනවා. මේ ආණ්ඩුව නිසා තමයි මේ හැමදේම උනේ. මේ දැම්ම මේ මොහොතෙන් ඔයා ඔය අඳගෙන ඉන්න ගලවල විසි කරන්න ඕන. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. අද අපි හම්බෙන්නේ අපේ මේ 11 වෙනි දිග වීඩියෝ එකෙන්. මම අපේ 10 වෙනි දිග වීඩියෝ එකෙන් ඔයාලට අපි මේ යන ගමන ගැන පැහැදිලි අවබෝධයක් ලැබලා දුන්නා. මම හිතුවා ඉදිරියට එන හැම දිග වීඩියෝ එකකින්ම ඉතාම සුළු වෙලාවක් අරගෙන අපේ මේ ගමන ගැන සහ අපි දැන් ඉන්න ස්ථානය ගැන පොඩි පැහැදිලි කිරීමක් කරලා දෙන්න. එතකොට අපිත් එක්ක මුල් වතාවට සම්බන්ධ වෙන අයට ඉතාම කෙටි වෙලාවකින් අපේ මේ ගමන මොකක්ද කියන එක ගැන පොඩි අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි මේ ඉන්නේ විශ්ව ආකර්ෂණ නීතිය ගැන නිවැරදිව ක්‍රමවත්ව ඉගෙන ගන්න ඉලක්කයක් සහිතව යන ගමනක. මේ ගමන අදියර 24කින් යුක්තයි. පේසස් 24ක්. ඒකෙන් අපි මේ දැන් ඉන්නේ පළවෙනි අදියරේ. මේ පළවෙනි අදියර මාතෘකා 20කින් සමන්විතයි. අපි මේ වෙනකොට මාතෘකා 10ක් කතා කරලා ඉවරයි. අද අපි මේ ඉන්නේ ඒකේ 11 වෙනි මාතෘකාවේ. ඉතින් අපි මේ දැන් ඉන්න පළවෙනි අදියරෙන් කරන්නේ law of attraction ඉගෙන ගන්න යන ගමනට අවශ්‍ය ඔයාලගේ මනස හදන එක. ඉතින් ඔයා අද මේ පළවෙනි වතාවට නම් මේ වීඩියෝ එක බලන්නේ අපේ පළවෙනි අදියරට අදාළ මේ වෙනකන් දාලා තියෙන වීඩියෝස් ටික බලලා ඒ දැනුමත් එක්ක ඉදිරියට එන්න කියලා මම ඔයාලව දැනුවත් කරනවා. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. අද මුලින්ම මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔයාලගේ ජීවිතේ මේ වෙනකොට තියෙන ප්‍රශ්නවලට, හිත වේදනාවලට, ඔයාලට දැනට තියෙන ණයවලට, අසාර්ථකත්වයට කවුද වග කියන්න ඕන? ඔයාගේ දෙමව්පියෝද? ඔයාගේ වයිෆ් හරි හස්බන්ඩ් හරිද? නැත්තම් ගෙදර අනිත් අයද? එහෙම නැත්තම් ඔයාව දාලා ගිය කෙනාද? ඔයාගේ බොස්ද? රටේ ආර්ථිකයද? එහෙම නැත්තම් පවතින ආණ්ඩුවද? දැන් ඉතින් ඔයා අපිත් එක්ක මුලින්ම සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් නම් මේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්න දෙසරයක් විතර හිතනවා. එහෙම නැත්නම් මීට කලින් නම් ඔයාගෙන් එකපාරට මින උත්තරේ ඔව් කියන එක තමයි. එහෙම නැත්නම් ඔයා අද මුල් වරට නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ මේකට දෙන උත්තරේ ගොඩක් වෙලාවට ඔව් කියන එක තමයි. ඒ කියන්නේ ඔයා නිතරම හිතනවා ඔයාගේ ජීවිතේ මේ වෙනකොට තියෙන ප්‍රශ්නවලට, හිත වේදනාවලට, ඔයාට දැනට තියෙන ණයවලට, ඔයාගේ අසාර්ථකත්වයට වග කියන්න ඕන වෙනත් පුද්ගලයෙක් හරි, රටේ තත්ත්වය හරි, රටේ ආර්ථිකය හරි, නැත්තම් පවතින ආණ්ඩුව හරි කියලා තමයි. ඔයා තාමත් එහෙම හිතන එක්කෙනෙක් නම් අද මේ වීඩියෝ එක ඔයාලගේ ජීවිතේ තවත් එක හැරවුම් ලක්ෂයක් වෙන්න පුළුවන්. අද මම මේ කතා කරන්නේ ලෝකයේ 99%ක් මිනිස්සුන්ගේ සාර්ථකත්වයේ වළක්වන. ඒ වගේම තමයි ආකර්ෂණ නීතිය 100% ක්‍රියාත්මක වීම බ්ලොක් කරන දරුණුතම මානසික ලෙඩය ගැන. ඒ තමයි වින්දිතයෙකු. එහෙම නැත්නම් වික්ටිම් කෙනෙකු වීමේ මානසිකත්වය. මම මේ වින්දිතයෙකු කියන වචනේ තේරුම තවත් සරල කරලා කියන්නම්, නැත්නම් මේකත් සමහරුන්ට නොතේරෙන්න පුළුවන්. වින්දිතයෙක් කියන්නේ යම් කිසි පීඩනයකට ලක් වෙලා ඉන්න. එහෙමත් නැත්නම් බලපෑමකට ලක් වෙලා ඉන්න. එහෙමත් නැත්නම් අසාධාරණයකට ලක් වෙලා ඉන්න. තවත් විදිහකට කියනවා නම් අවාසනාවකට මුහුණ දීලා ඉන්න. එහෙමත් නැත්නම් මොකක් හරි දෙයකට ගොදුරක් බවට පත් වෙලා ඉන්න කෙනෙකුට. ඉතින් ඔයත් හිතනවා නම් ඔයාගේ ප්‍රශ්නවලට, ඔයාගේ දුක් කරදර වලට හේතුව වෙනත් පුද්ගලයෙක් හරි, වෙනත් දෙයක් හරි කියලා ඔයා ඉන්නේ ඒ වින්දිත මානසිකත්වයේ. මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් මේ වින්දිත මානසිකත්වය තමයි මම මුලින් කිව්වා වගේ ලෝකේ 99%ක් මිනිස්සුන්ගේ සාර්ථකත්වයේ වළක්වන, ඒ වගේම තමයි විශ්ව ආකර්ෂණ නීතිය ක්‍රියාත්මක වීම 100%ක්ම බ්ලොක් කරන දරුණුතම මානසික ලෙඩේ. හරි, මම මගේ අන්තිම දිග වීඩියෝ එකෙන් ඔයාලට මේ ගමන ගැන පැහැදිලි කරලා දුන්න නිසා ඔයාලා දැන් දන්නවා මේ ගමනේ දැන් ඔයාලා කොහෙද ඉන්නේ කියන එක. ඒක නිසා ඔයාලා දැන් දන්නවා අපි දැන් මේ ඉන්නේ
අපේ අන්ලිමිටඩ් view ගමනේ පළවෙනි අදියරේ phase 1 එකේ. ඉතින් මේ අදියරේදී අපි කරන්නේ ඔයාලට අවශ්‍ය මූලික අවබෝධය ලබා දීලා ඔයාගේ මනස අවදි කරවලා මේ ගමනට අවශ්‍ය මූලික අඩිතාලම දාගන්න ඔයාලට මඟ පෙන්වන එක. ඔයාලට උදව් කරන එක. ඉතින් ඒකේ ප්‍රධානම සහ වැදගත්ම මාතෘකාවක් තමයි ඔයාලට අද මේ හම්බෙලා තියෙන්නේ. ඒක නිසා අද අපි මේ කතා කරන දේවල් ගැන හොඳ අවධානයෙන් ඉඳලා ඔයාට අවශ්‍ය මූලික අවබෝධය අරගෙන ඔයාගේ මනස අවදි කරගෙන මේ ගමනට අවශ්‍ය මූලික අඩිතාලම දාගන්න කියලා මම ඔයාලට මතක් කරනවා. හරි එහෙනම් අපි ආයිත් බලමු මොකද්ද මේ වින්දිත මානසිකත්වය. එහෙම නැත්නම් වික්ටිම් මෙන්ටැලිටි කියලා කියන්නේ කියලා. හරි සිංහලෙන් කිව්වොත් එහෙම තමුන්ගේ ජීවිතයේ සිද්ධ වෙන හැම නරක දෙයකටම හැම අසාර්ථකත්වයකටම වෙන කාට හරි වෙන දෙයකට ඇඟිල්ල දික් කිරීම තමයි මේ වින්දිත මානසිකත්වය කියලා කියන්නේ. අපේ කතා කරන භාෂාවෙන් කිව්වොත් එහෙම මේ හැම දෙයකටම මේ හැම කරදරයකටම මේ හැම ප්‍රශ්නයකටම පළි වෙනත් කෙනෙක් හරි වෙනත් දෙයක්. අපි මේකට කියනවා බ්ලේම් ගේම් එක කියලා. එහෙම නැත්නම් චෝදනා කිරීමේ සෙල්ලම කියලා. විභාගේ ෆේල් වුණාම කියනවා පේපර් එක අමාරුයි, ටීචර් හරියට ඉගැන්නුවේ නැහැ කියලා. ජීවිතය අවුල් ගියාම කියනවා මගේ දෙමව්පියෝ මට හරියට ඉගැන්නුවේ නැහැ, මට සල්ලි තිබුණේ නැහැ කියලා. ඔයාගේ බිස්නස් එක කඩාගෙන වැටුණාම කියනවා රටේ ආර්ථිකය විනාශයි, මිනිස්සුන්ට සල්ලි නැහැ කියලා. පෞල් ජීවිතේ හරි ආදර සම්බන්ධතාවයක් හරි කැඩුනාම කියනවා එයා මාව තේරුම් ගත්තේ නැහැනේ, මම හැමදේම කරා, එයාගේ තමයි සම්පූර්ණ වැරද්ද කියලා. ණය කන්දක හිර වෙලා අමාරු වැටුනහම කියනවා රටේ බඩු මිල වැඩි, මට ලැබෙන පඩිය මදි, ඒක නිසා තමයි මම මේ ණය උගුලේ වැටුනේ කියලා. අවුරුදු ගාණක් ජොබ් එකේ එකම තැන ඉඳගෙන පල්වෙවි ඉන්නකොට කියනවා බොස් මට කැමති නෑනේ, මගේ ඔෆිස් එකේ මගේ කකුලෙන් අදිනවා, ඒකයි මට ප්‍රොමෝෂන් නැත්තේ කියලා. ජීවිතේ දියුණුවක් සාර්ථකත්වයක් නැති වුණාම පවතින ආණ්ඩුවට බයිනවා මේ ආණ්ඩුව නිසා තමයි මේ හැමදේම උනේ කියලා. මෙහෙමයි. ඒ සමහර දේවල් ගැන සත්‍යතාවයක් තියෙන්න පුළුවන්. හැබැයි ඔයා දන්නවද ඔයා වෙන කෙනෙකුට හරි වෙන දෙයකට හරි චෝදනා කරන හැමතිස්සෙම ඔයා මොකද්ද කරන්නේ කියලා. ඔයා කරන්නේ ඔයාගේ ජීවිතේ වෙනස් කරගන්න ඔයාට තියෙන පරම බලය, ශක්තිය, හැකියාව අර පුද්ගලයාට හරි අර තත්වයට හරි පාවලා දෙන එක. ඔයා විභාගේ ෆේල් වෙලා පේපර් එකට හරි ටීචර්ට හරි බයිනවනම් ඔයා ඔයාගේ යටිහිතින් පිළිගන්නවා මට කවදාවත් තනියම ජය ගන්න හැකියාවක්, ශක්තියක් නැහැ කියලා. ඔයා ඔයාගේ දෙමව්පියන්ට බනිනවනම් ඔයාගේ යටිහිත පිළිගන්නවා මගේ අතීතය වෙනස් කරන්න බැරි නිසා මට අනාගතයක් නැහැ කියලා. ඔයා හැමතිස්සෙම ඔයාගේ සහකරුට හරි සහකාරියට හරි විතරක්ම ඇඟිල්ල දික් කරනවා නම් ඔයා ඔයාගේ යටිහිතින්ම පිළිගන්නවා මගේ සතුට තීරණය කරන්නේ අනිත් එක්කෙනා. එයා මත තමයි මේ හැම එකක්ම රඳා පවතින්නේ. ඒක නිසා කවදාවත් මට තනියම සාර්ථක බැඳීමක් ඇති කරගන්න බෑ කියලා. ඔයා පවතින බඩු මිලට හරි ලැබෙන පඩියට හරි බනිනවනම් ඔයා ඔයාගේ යටිහිතින් පිළිගන්නවා මේ රටේ බඩු මිල අඩු වෙනකන් හරි කවුරු හරි මගේ පඩිය වැඩි කරලා දෙනකන් හරි කවදාවත් මට මේ ණය බරින් නිදහස් වෙන්න බෑ කියලා. ඔයා ඔයාගේ ඔෆිස් එකේ බොස්ට හරි ඔෆිස් එකේ අනිත් අයට හරි බනිනවනම් ඔයා ඔයාගේ යටිහිතින් පිළිගන්නවා මම මගේ හැකියාවන්, දක්ෂකම් නෙවෙයි අනිත් අය තමයි මගේ අනාගතය තීරණය කරන්නේ. ඒක නිසා කවදාවත් මට තනියම ඉස්සරහට යන්න බෑ කියලා. ඔයා පවතින ආණ්ඩුවට බනිනවනම් ඔයා ඔයාගේ යටිහිතින් පිළිගන්නවා මේ ආණ්ඩුව වෙනස් වෙනකන් මට දියුණු වෙන්න බෑ කියලා. ඔයා හොඳට මතක තියාගන්න ඔයාගේ බලය තියෙන්නේ ඔයාගේ වගකීම තියෙන තැන. ඔයාගේ වගකීම ඔයා වෙනත් එක්කෙනෙකුට නැත්තම් වෙනත් දෙයකට දුන්නොත් එහෙම ඔයාගේ බලයත් ඒ අනිත් එක්කෙනාට හරි අනිත් දෙයට හරි යනවා. හරි එහෙනම් අපි දැන් බලමු මේක law of attraction එක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. ඔයා නිතරම අඬා වැළපෙනවනම් ඇයි මටම මෙහෙම වෙන්නේ? මම පව්, මට වාසනාවක් නැහැ කියලා හිතනවනම් ඔයාගේ ශරීරයෙන් මේ විශ්වයට නිකුත් වෙන ෆ්‍රීකවන්සි එක එහෙම නැත්නම් කම්පනය එහෙම නැත්නම් ভাইබ්‍රේෂන් එක මොකද්ද?
ඔයාට මම මේ ගැන විශ්ව ආකර්ෂණ නීතිය කියන්නේ මොකක්ද කියන වීඩියෝ එකේ ඉතාම හොඳට පැහැදිලි කරලා දුන්නා. ඒක තමයි අසරණකම, නැතිකම, හිඟකම, ෆ්‍රීකවන්සි එක. නැත්තම් කම්පන, නැත්තම් ভাইබ්‍රේෂන් එක. එතකොට මේ විශ්වයට ඔයා ඉන්න තත්ත්වය, ඔයා මුහුණ දීලා තියෙන ප්‍රශ්න, ඔයාගේ සිටුේෂන් එක මේවා තේරෙන්නේ නැහැ. විශ්වයට තේරෙන එකම දේ තමයි ඔයාගේ යටිහිතින් ඔය යන අසරණකමේ, නැතිකමේ, හිඟකමේ ভাইබ්‍රේෂන්. ඒක නිසා විශ්වය කරන්නේ ඔයාලගේ යටිහිතින් මේ විශ්වයට නිකුත් වෙන කම්පනයට, හරි ভাইබ්‍රේෂන් එකට, හරි ෆ්‍රීකවන්සි එකට සමාන දේවල් ඔයාලා නැවත ආකර්ෂණය කරලා දෙන එක. ඉතින් ඔයා වින්දිතෙක් වගේ හිතනකොට විශ්වය කරන්නේ ඔයාට තවත් අඬන්න, තවත් අසරණ වෙන්න, තවත් ණය වෙන්න බලපාන හේතු පුද්ගලයන් ඔයාගේ ජීවිතේට මුණ ගැස්සන එක. ඔයා ළඟට එවන එක. මේ විශ්වයේ නීතියක් තියෙනවා. ඔයාට එකම සැරේ වින්දිතෙකු වෙන්නයි නිර්මාණකාරීකු වෙන්නයි බෑ. වික්ටිම් කෙනෙකු වෙන්නයි ක්‍රියේටර් කෙනෙකු වෙන්න බෑ. එක්ක ඔයා වින්දිතෙක් වෙනවා, එහෙම නැත්නම් ඔයා නිර්මාණකාරයෙක් වෙනවා. එහෙනම් ඔයා law of attraction, එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය පාවිච්චි කරලා ඔයාගේ ජීවිතේ සාර්ථකත්වය නිර්මාණය කරන නිර්මාණකාරයෙක් වෙන්න ඕන නම් ඔයා අද මේ දැම්ම මේ මොහොතේ ඔයා ඔය අඳගෙන ඉන්න වින්දිත කෝට් එක ගලවලා විසි කරන්න ඕන. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. හරි. අපි කොහොමද එහෙනම් මේක කරන්නේ? එක විදිහයි තියෙන්නේ. ඒ තමයි ඔයාගේ ජීවිතේ වගකීම 100% අද ඉඳන් ඔයා බාර ගන්න ඕනේ. මේක අහද්දි දැන් සමහරුන්ට තරහ යන්නත් පුළුවන්. ඔයා අහවි මාව රවට්ටලා මගේ සල්ලි වංචා කරපු එකට මමද වග කියන්න ඕනේ. එහෙම නැත්නම් මගේ මහත්තයා, මගේ නෝනා, මගේ ආදරවන්තයා, මගේ ආදරවන්තිය මාව දාලා ගිය එකට මමද වග කියන්න ඕනේ. අපේ මේ channel එකේ අපි කලින් කතා කරපු සිද්ධියක්ම ආයිත් මම උදාහරණයට ගන්න. මම බස් එකේ යනකොට මට බහින්න අවශ්‍ය හෝල්ට් එකේ බෙල් එක ගැහුවත් ඩ්‍රයිවර් මහත්තයා ෆෝන් එකේ හිටිය නිසා මට බහින්න ඕන හෝල්ට් එකේ නතර කරන්න නැතුව ඒක පහු කරගෙන ගිහිල්ලා ඊළඟ හෝල්ට් එකේ නැවැත්තුවට මමද වග කියන්න ඕනේ. ඉතින් මේ වගේ ප්‍රශ්න රාශියක් ඔයාලගේ හිතට දැන් එනවා ඇති. මේක හොඳට තේරුම් ගන්න. මේ වගකීම කියන්නේ වරද නෙවෙයි. වෙන කෙනෙක් ඔයාට කරපු නරක දෙයක් ඔයාගේ වරද නෙවෙන්න පුළුවන්. හැබැයි ඒ සිදුවීමට ඔයා දෙන ප්‍රතිචාරය, ඔයාගේ රෙස්පොන්ස් එක, ඒ සිදුවීමෙන් පස්සේ ඔයා ඔයාගේ ජීවිතේ ඉස්සරහට අරගෙන යන විදිහ, අන්න ඒක 100%ක්ම ඔයාගේ වගකීම. රටේ ආර්ථිකය කඩා වැටෙන එක ඔයාගේ වරදක් නෙවෙයි. හැබැයි ඒ අමාරු කාලේ ඔයා මොකක් හරි ස්කිල් එකක් ඉගෙනගෙන මොකක් හරි බිස්නස් එකක් පටන් ගන්නවද? ඔන්ලයින් සල්ලි හොයනවද? නැත්තම් මොකක් හරි වගාවක් කරනවද? එහෙම නැත්තම් ටීවී එක ඉස්සරහට වෙලා නිවුස් බල ආණ්ඩුවට බැන බැන ඉන්නවද කියන එක 100%ක්ම ඔයාගේ වගකීමක්. අතීතයේ කවුරු හරි ඔයාගේ හිත රිද්දපු එක ඔයාගේ වරදක් නෙවෙන්න පුළුවන්. හැබැයි ඒ වේදනාවම තුරුල් කරගෙන ජීවිත කාලෙම අඬ ඉන්නවද? එහෙම නැත්තම් ඒක පාඩමක් කරගෙන ඔයාගේ ජීවිතේ දිනනවද කියන එක 100%ක්ම ඔයාගේ වගකීමක්. ඔයා ඔයාගේ වගකීම බාර ගන්න මොහොතේ, ඔයා අනිත් අයට ඇඟිල්ල දික් කරන එක නවත්තන මොහොතේ ඔයාගේ සිතුවිලි වැඩ කරන්න පටන් ගන්නවා. මේක මගේ ජීවිතේ. මේක ගොඩ දා ගන්න පුළුවන් මට විතරයි කියලා ඔයා ඔයාගේ යටිහිතට යවන මැසේජ් එකත් එක්ක විශ්වය ඔයාට අලුත් පාරවල්, අලුත් අවස්ථා විවෘත කරලා දෙනවා. අලුත් මිනිස්සු මුණ ගැස්සනවා. විශ්වයෙන් ඔයාට මේ ගමනට අවශ්‍ය අලුත් දැනුම, අලුත් අදහස් ලබලා දෙන්න පටන් ගන්නවා. මම මේවා මගේ අත්දැකීම් වලින් කියන්නේ. මම මගේ ජීවිතේ පෞද්ගලිකව අත්දැකපු ඒ වගේ ගොඩක් දේවල් මම මගේ පොත්වල සටහන් කරලා තියෙනවා. මම මේ දේත් කියන්න. ඔයා මේ ට්‍රැක් එකට වැටුණට පස්සේ ඔයාට ඔයා යන ගමනට අවශ්‍ය වෙන උපදෙස්, පණිවිඩ, මඟ පෙන්වීම, අවස්ථා, මිනිස්සු ඔයාට මුණ ගැස්සන්න ගන්නවා. ඔයා හොඳ අවධානයෙන් හිටියොත් ඔයාට ඒවා අල්ලගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒවා ඔයාට මිස් වෙනවා. අපරාධේ ඔයාගේ ඇඟේ වැදිලා ඒවා ඉවතට විසි වෙලා යනවා. මම මේකටම අපේ ඉදිරි වීඩියෝ එකේන පාඩමක
පොඩි කොටසක් සම්බන්ධ කරන්න. විද්‍යාවට අනුව අපේ මොළේ වැඩ කරන්නේ විදුලි තරංග වලින්. ඉංග්‍රීසියෙන් කියනවා electrical impulses කියලා. මේවට අපි කියනවා brain waves කියලා. මොළෙන් නිකුත් වෙන තරංග. මේ brain waves වර්ග 4ක් අපේ මොළේ ක්‍රියාත්මක වෙනවා. alpha, beta, theta, delta කියලා තමයි මේ තරංග හඳුන්වන්නේ. ඔයා භාවනාවක් කරන වෙලාවල් වලට හැර මේ එක එක තරංග වර්ග ඔයාගේ මොළේ ඇතුලේ ක්‍රියාත්මක වෙන નિયમિત වෙලාවල් තියෙනවා. ඉතින් මේ ගැන වැඩිදුර විස්තර මම ඔයාලට ඉදිරියේදී කියලා දෙනවා. ඔයාගේ මොළේ මම ඔය කියපු ඇල්ෆා කියන තරංගයේ ක්‍රියාත්මක වෙනකොට තමයි ඔයාගේ නිර්මාණශීලීත්වය ඇහැරෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ ක්‍රියේටිවිටි එක ඇක්ටිව් වෙන්නේ ඔය ඇල්ෆා කියන තරංග වලින්. ඔයා උදේ නැගිටලා බාත්රූම් එකේ වොෂ් දාද්දි එහෙම නැත්නම් ඔයා වැඩි කලබල නැති බස් එකක ට්‍රේන් එකක නැත්නම් වෙනත් වාහනයක ඔයා ජනේලෙන් එළිය බලාගෙන ඔය හැරි ගමනක් යද්දි එහෙම නැත්නම් ඔයා හවස වැඩ ඇරලා ගෙදරට ඇවිල්ලා වොෂ් එකක් දාගෙන සෝෆා එකට වැටුනම දැනෙන සැහැල්ලුව තියෙන අන්න ඒ වගේ වෙලාවල් වලට තමයි ඔයාගේ මොළේ ඔය ඇල්ෆා කියන තරංගය ක්‍රියාත්මක වෙන්නේ. ඒ වෙලාවට තමයි ඔයාගේ මොළේ ස්ලෝ ඩවුන් වෙන්නේ. අන්න ඒ වගේ වෙලාවල් වලට තමයි ඔයාගේ මොළේ මේ නිර්මාණශීලීත්වය අවදි වෙන්නේ. අන්න ඒ වගේ වෙලාවල් වලට තමයි විශ්වයෙන් ඔයාට මේ පණිවිඩ එවන්න පටන් ගන්න. ඉතින් ඔයා දක්ෂ වෙන්න ඕන. වගේම හොඳ අවධානයෙන් ඉන්න ඕන මේ එන පණිවිඩ අල්ලගන්න. මට නම් වැඩිපුරම මේ මැසේජස් එන්නේ මම උදේ පාන්දරම නැගිටලා බාත්රූම් එකේ වොෂ් දානකොට. මේ අයිඩියාස් ෆ්ලෑෂ් වෙලා නැති වෙලා යනවා. ඒ කියන්නේ ක්ෂණිකයෙන් මතුවෙලා ක්ෂණිකයෙන් නැති වෙලා යනවා. ඒක නිසා මම නම් නිතරම මගේ ළඟ පොඩි නෝට්බුක් එකක් තියන් ඉන්නවා. මේවා ෆ්ලෑෂ් වුණ ගමන් ඒ පොතේ සටහන් කරගන්න. එහෙම නැත්නම් අපිට ඒවා මිස් වෙනවා. හරි එහෙනම් අපි මේ කතාව අද පාඩමට සම්බන්ධ කරන්නේ කොහොමද කියලා ඊළඟට බලමු. ඔයාගේ ඔය වින්දිත මානසිකත්වයෙන් මිදිලා ඔයා ඔයාගේ වගකීම 100%ක්ම බාර ගන්න ලෑස්ති වුණාම ඔයා ඔයාගේ යටිහිතට යවන මැසේජ් එකත් එක්ක ඔයා මේ ගමන පටන් ගන්න. ඔයා දැනට මේ ගැන කලබල වෙන්න එපා. ඔයා මාත් එක්ක මේ ගමන යද්දී ඔයාගේ මනස පියවරෙන් පියවර ඒ තත්ත්වයටපත් වෙනවා. ඉතින් අද මම ඔයාලට පොඩි අභියෝගයක් දෙනවා. පොඩි චැලෙන්ජ් එකක්. හැබැයි මේක Tamanට Tamanම අවංක වෙලා කරන්න ඕන දෙයක්. අද මේ වීඩියෝ එක බලලා ඉවරුණාට පස්සේ එතන ඉඳන් පැය 24ක් යනකම් වැඩි කාලයක් නෙවෙයි. පැය 24ක් යනකම් කිසිම කෙනෙකුට කිසිම දෙයකට චෝදනා කරන්න එපා. බ්ලේම් කරන්න එපා. මැසිවිලි නගන්න එපා. කම්ප්ලේන් කරන්න එපා. ගෙදර අයත් එක්ක රණ්ඩු කරන්න එපා. නිතරම යාළ වැරදි ඔයා හරි කියලා හිතන්න එපා. බස් එක පරක් වුණාට බනින්න එපා. බස් එකේ යද්දී කකුල පාගපු මිනිස්සයාට, ඇඟේ හැප්පුණු මිනිස්සයාට ඉතින් බනින්න එපා. රවන්න එපා. ට්‍රැෆික් එකේදී ඉතින් බැන ඉන්න එපා. ඔෆිස් එකේදී ඔයා ළඟට වැඩක් කරගන්න එන මිනිස්සයාට ඉතින් බනින්න එපා. කරන්ට් එක ගියොත් බනින්න එපා. මොකක් හරි වැරදුනොත් අයියෝ මටම තමයි මේක වෙන්නේ කියන වචන ටික පිට කරන්න එපා. ඒ වෙනුවට ඔයා හිතන්න හරි දැන් මේක වුණා. ඊළඟට මම මොකද්ද කරන්නේ? මේ පැය 24 අභියෝගය කරන්න පටන් ගත්තට පස්සේ ඔයාට තේරෙවි අපි දවසට කොච්චර වෙලාවක් අර වින්දිතයාගේ චරිතේ රඟපානවද කියලා. ඔයාගේ ජීවිතේ සුක්කානම අද ඉඳන් ඔයාගේ අතට ගන්න. ස්ටියරින් වීල් එක අද ඉඳන් ඔයාගේ අතට ගන්න. අතීතයට සමාව දෙන්න. ඔයාගේ අනාගතේ නිර්මාණය කරන්න පටන් ගන්න. මොකද ඔයා කියන්නේ අසීමිත බලයක් තියෙන කෙනෙක්. You are unlimited. හරි. මේ පැය 24 චැලෙන්ජ් එක බාර ගන්න කැමති අය පහලින් කමෙන්ට් එකක් දාන්න. අද ඉඳන් මගේ ජීවිතේ වගකීම 100%ක් බාර ගන්නවා කියලා. එහෙම නැත්නම් ඊටාම කෙටියෙන් 100%යි කියලා හරි දාන්න. ඒ වගේම කැමති අය අද මේ වීඩියෝ එක ගැන ඔයාලට මොනවද හිතෙන්නේ කියලාත් කමෙන්ට් එකක් දාන්න. ඒක මගේ ඉදිරි ගමනට ශක්තියක් වෙනවා වගේම ඔයා නොදැනුවත්වම ඔයාගේ යටිහිතට ඔයා සංඥාවක් යවනවා ඔයා දැන් මේ ට්‍රැක් එකට වැටිලා ඉන්නේ කියන එක ගැන. එහෙනම් අදත් මම ඔයාලට මතක් කරනවා ඔයා තාම අපේ WhatsApp group එකට හරි WhatsApp channel එකට හරි එකතු වෙලා නැත්නම් අදම මේ දෙකෙන් එකකට එකතු වෙන්න. අපේ පළවෙනි WhatsApp group එක දැනටමත් fill වෙලා ඉවරයි.
දෙවෙනි ගෲප් එකටත් සීග්‍රේන් සමාජිකයෝ එකතු වෙමින් පවතිනවා. ඒකෙත් දැනට භාගයක් විතර ෆිල් වෙලා තියෙනවා. ඒ WhatsApp group එකේ channel එකේ links මම පහළ comment section එකේ pin කරලා තියෙනවා. ඒත් එක්ක මතක් කරනවා ඔයා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් ඔයා දැම්ම අපේ channel එක subscribe කරලා අපේ මේ unlimited you family එකත් එක්ක join වෙන්න කියලා. එහෙනම් අපේ master plan එකේ ඊළඟ වීඩියෝ එකත් එක්ක ඉක්මනින්ම හමු වෙමු. මම මේ කියලා දුන්න දේවල් ප්‍රායෝගිකව කරන්න. කිසි දෙයකට බය වෙන්න එපා. එන්න මාත් එක්ක අපි මේ ගමන යමු. අපි මේ ලෝකේ හොල්ලමු. එහෙනම් හැමෝටම ජය වේවා. පොඩි දැනුවත් කිරීමක් තියෙනවා. මම මේ වීඩියෝ එකෙන් ඒ දැනුවත් කිරීමක් කරන්නම්. සමහර අය මට කමෙන්ට්ස් දාලා තියෙනවා මේ වීඩියෝ එක ප්ලේ වෙද්දී මේ දාන සිංහල අකුරු වලින් ඉංග්‍රීසි අකුරු යනවා කියන එක. ඒක ඇත්තටම මේ ඒක YouTube සිස්ටම් එකකින් වැටෙන එකක්. මම සිංහල අකුරු මේ ලොකුවට දාන එක තමයි මම දාන්නේ. ඒක නැති කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න දන්න අයට මම කියන්නේ. එතකොට දැන් උදාහරණයක් ගත්තොත් එහෙම මේ දැන් මගේ වීඩියෝ එක මෙතන තියෙනවා. අපි ඒක ප්ලේ කරනකොට මේ විදිහට යන්නේ. ඉතින් ඒකේ මෙන්න මෙතන තියෙනවා උඩ මේ ස්ක්‍රීන් එක ටච් කරොත් එක සැරයක් මෙහෙම එබුවොත් එහෙම CC කියලා අකුරු දෙකක් මෙන්න මෙතන තියෙනවා. පේනවා ඇති. මේක මම ලං කරලා පෙන්නන්න. මේ තියෙන CC කියලා අකුරු දෙකක් තියෙනවා. ඒක එක සැරයක් එබුවාම ඒ ඉංග්‍රීසි අකුරු නැති වෙලා යනවා. ආයෙ එක සැරයක් එබුවාම ඉංග්‍රීසි අකුරු එනවා. ඒකෙන් තමයි ඇත්තටම ওই භාෂා සිලෙක්ට් කරගන්න පුළුවන් මේ සබ්ටයිටල්ස් කියන්නේ අකුරු සිලෙක්ට් කරගන්න පුළුවන් විදිහට වෙන්නේ. මම පෙන්නන්නම් ඒක. දැන් මේ CC ඔබලා තියෙන්නේ. ඒකට දැන් පේනවා ඇති මේ ඉංග්‍රීසි අකුරු උඩින් වැටෙනවා. ඒ CC එක ඉබුව නිසා. දැන් මම ආයෙත් පෙන්නන්න CC එක අයින් කරලා. එතකොට මේ අකුරු නැති වෙලා යනවා. ඇත්තට මේකෙන් තමයි අපිට වෙන භාෂාවක කතා කරන කට්ටියට මේ ඒක මේ ඒ අකුරු වලින් ඒක වීඩියෝ එක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒක මම තව පෙන්නන උදාහරණයක් අරගෙන දැන් මේක විකට ඔබාගෙන හිටියොත් එහෙම මෙන්න මේ වගේ මම දාපු භාෂා ටික එනවා ඔක්කොම. Arabic, Chinese, English, French, German වගේ භාෂා නවයකින් මම දානවා. මම ඒකකුත් දාලා පෙන්නන්නම්. අපි කියමුකෝ හින්දි වලින් කියලා. මේ හින්දි එකේ බුහට පස්සේ අපි හින්දි කියන එක බුවොත් එහෙම දැන් හින්දි වලින් වැටෙනවා මේ අකුරු ටික හින්දි වලට මාරු වෙනවා. ඉතින් හින්දි කෙනෙකුට උනත් මේක තේරුම් ගන්න පුළුවන්. මට අනිත් එක මේ මම මේක දෙමළිනුත් දාලා තියෙනවා. තමිල් තියෙනවා. එතකොට මේ අපේ දමිළ භාෂාව කතා කරන අපිත් එක්ක ඒක තුනේ සමාජිකයෝ ඉන්නවනම් ඒගොල්ලෝ දැනුවත් කරන්න පුළුවන් නම් මේ දමිළ භාෂාවෙන් මේක මේ වීඩියෝ එක මේ තේරුම් ගන්න පුළුවන්. මේ උගලන්ට පේනවා ඒක. ඉතින් ඒක නිසා මේ ඒ ගැනත් පොඩ්ඩක් අදහසක් ගන්න. මම දැන් මේක ආයි නැති කරලා පෙන්නන්නම්. එතකොට මේක අපි එක සැරයක් එබුවට පස්සේ මෙන්න මෙතන CC කියලා එකක් එනවා. ඒක එබුවට පස්සේ දැන් ඒක අකුරු ටික නැති වෙලා යනවා. අද 2026 ජූනි 26 වෙනිදා. තව හරියටම දවස් 3607කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක